අයිබෝන් ලංකාඩර් ප්‍රෝගම් ගුප්පයත් එක්ක ඔයාලම සාදරයෙන් පිළිගන්න. අපි අන්තිමටම බැලුවේ රිලේෂනල් ඇල්ජිබ්‍ර වල අපි ගත්ත ටේබල් දෙකකින් අපි ගත්ත අවුට්පුට් දෙකක් එකතු කරලගන්න කොහොමද කියන එක නේද. අපි එකට පාවිච්චි කර යුනියන් ඔපරේෂන් එක තින් කාටහර එක බලාගන්න බැරිවුණාන මේ උඩවන්න ලින්කෙන් ගිල්ල එවිඩියක බල්ලම එන්න. අද අපි බලන්නේ රිලේෂනල් ඇල්ජිබ්‍රවල අපිට ඊළඟට තියෙන ඉන්ටර්සෙක්ෂන් ඔපරේට එක. හරිද මේ ඉන්ටර්සෙක්ෂන් ඔපරේට එක අපිට ඕනවෙන්න මොනවගේ වෙලාවකටද අන්න ඒකත් මුලින්ම ගෙනගමක ඊට පස් අපි බලමු මේක කොහොමද ඒ වැඩේට පාවිච්චි කරන්න කියන. හරිද අප උදාහරණ එකකම වැඩේ බලමු එතකොට අපට තේරුම් ගන්න ලේසිවෙයි. හරි ඔන්න අපිට තියෙනවා ටේබල් දෙක හරි මන්තාම ඉන්ටර්සෙක්ෂන් ගැන මොකක්ද කියල කිවෙන මුලින් බලමු අප උදාහරන්න ඊට පස්ස අඳුරම් තේරේ මේක ඕනවෙන්න එක. හරි අපිට තියෙනවා ටේබල් දෙක පලෙන් ටේබල් එක ස්ටඩන් එකන මේ ස්ටඩන් ටේබල් එක අපි තියන්ගන්නවා ස්ටන්ස් ලටික නේම් සහ නම්බස ගැන අපේ අපි තනම එක අපේ මක්කරි ප්‍රයිවටන්ටකල් තර මෙන්න මේකේ රජිස්ට වෙලා ඉන්න ළමයිගේ විස්තර තියාගන්න ටේබල් එකක් තියෙන. ඒ වගේම මේ ළමයිගේ මකරි සබ්ජෙට් එකට ගත්ත මාක්ස් තියාගන්න ටේබල් එකකුත් තියෙනවා. එතකොට දැන් අපිට ඕන වෙනවා අපේ රික්වාමන්ට එක අපිට මෙන්න මේ ඩේටවෙස් එක මෙන්න මේ ටේබල් දීලා අපිට කියනවා මෙන්න මේ ඉන්ස්ටිටියුට් එකේ රෙජිස්ට වෙච්ච ළමයිගෙන් කී දෙන එක්සෑම් කරලා තියද කියලා අපිට අරන් දෙන්න කියලා කියන. හරි අප එක ස්ටඩන් ටේබල් එක තියෙන වගේ ස්ටඩන්ස්ලගේ මාක්ස් තියෙනවා. දැ මෙයාලට ඕන ඩේට එක තමයි මේ අපි රෙජිස්ට වෙච්ච ළමයින්ගෙන් කී දෙනෙක් එක්සෑම් එක ලියලද කියලා. හරිද රෙජිස්ට වෙච්චායගෙන් කී දෙනෙක් ලියලද කියලා අරගන්න එක තමයි අපේ රික්වයර්මන්ට් එක. හරිද ඔන්න ඔය වගේ වෙලාවට අපි නිකන් ඉන්ටර්සෙක්ෂන් මුකුත් හිතන්නවා හිතලා බලමු කොහොමද මේක ගන්න කියලා. අපිට හරි අපේ ගාව රෙජිස්ටර් වෙච්ච ළමයි ටික තියෙනවා. මෙතන තියෙනවා ඔක්කොම ළමයි රෙජිස්ටර් වෙච්ච නොවෙච්ච ඔක්කොගම එක්සෑම් වලට වාඩි වෙච්ච ළමයිගේ විස්තර ටික මෙතන තියෙනවා. හරිද? ඒතර අපිට ඕන මේ ටික රෙජිස්ටර් වෙච්ච කට්ටියනේ. එතකොට මෙන්න මේ රෙජිස්ටර් වෙච්ච අයගෙන් මෙන්න මේ ඇත්තටම දෙන්නයි S.01 සබ්ජෙක්ට් 4 දෙකද කරලා තියෙනවා මෙයා එකක් කරලා දෙනවා. රෙජිස්ටර් වෙච්ච අයගෙන් දෙන්න තමයි එක්සෑම් එක ලියලා තියෙන්නේ. අපිට මේක ගන්න ඕන නම් අපි කරන්න ඕන රෙජිස්ටර් වෙච්ච ටේබල් එකේ ළමයි ටිකගෙන් මෙන්න මෙතන ඉන්න ටික ගත්තා. ඒ කියන්නේ මෙන්න මේ දෙකේම ඉන්න. මේ ටේබල් එකෙත් ඉන්න මේ ටේබල් එකෙත් ඉන්න මේ දෙකේම පොදු කට්ටිය ගත්තා නම් මේ ටේබල් දෙකේම ඉන්න පොදු කට්ටිය ගත්තා නම් අපිට පුළුවන් රෙජිස්ටර් වෙලා ඉන්න ළමයින්ගෙන් කවුද එක්සෑම් එක ලිව්වේ කියලා බලාගන්න නේද? හරි එහෙනම් ඔන්න අපිට තේරුණා අපේ රික්වයර්මන්ට් එක ටේබල් දෙකකින් පොදු දේවල් ටික එලියට ගන්න. තොර මතක තියාගන්න අපිට මොක ටේබල් දෙකකින් පොදු දේවල් ටිකක් එලියට ගන්න ඕන අප පාවිච්චි කරන්න මේ ඉන්ටර්සෙක්ෂන් ඔපරේටර් එක. ඒතර මේ ඉන්ටර්සෙක්ෂන් ඔපරේටර් එකේ ඇත්තටම තියෙන යූනියන් එකේ U කැපිටල් U කරන්න තිබුණේ. ඒක අනිත් පැත්ත හරවල. හරිද? ඒතර මේ ඡේදනය වගේ එකක් තමයි මෙතන ගන්න ටේබල් දෙකකින් පොදු දෙක. මේකේ සින්ටැක්ස් එක එන්නේ අපි අර කලින් වගේම රිලේෂන් 1 එක ඉන්ටර්සෙක්ෂන් මෙන්න මේ විදිහේ සිම්බල් එක දුන්න රිලේෂන් 2 එක. මේ විදිහම තමයි. හරිද? හැබැයි මතක තියාගන්න මේ ඉන්ටර්සෙක්ෂන් ඔපරේටර් එක පාවිච්චි කරන්න නම් ටේබල් දෙකේම කොලම්ස් සමාන වෙන්න ඕන. මොකද ටේබල් දෙකේම කොලම්ස් සමාන වෙන්න ඕන. ඒතකොට දැන් අපි මේ ටේබල් දෙකේ කොලම්ස් සමාන නැහැනේ. අන්න ප්‍රශ්නයක් එනවා. අන්න එහෙනම් අපි කලින් පාවිච්චි කරපු ප්‍රොජෙක්ට් ඔපරේෂන් එක යූස් කරලා අපිට පුළුවන් මෙතනින් ගන්න ස්ටුඩන්ට් ID ටික විතරක්. හරිද? ඒතකොට මෙතනින් අපි ස්ටුඩන්ට් ID ටික විතරක් මෙහෙම එළියට ගත්තොත් එන ටේබල් එකක් තියෙනවනේ මේ රිලේෂන් එක. අන්නේ රිලේෂන් එකයි මෙතනින් ස්ටුඩන්ට් ID ටික විතරක් එළියට ගත්තොත් එන රිලේෂන් එකයි මේ දෙකේ කොලම් සමාන හින්දා අපිට පුළුවන් මේ දෙකට ඉන්ටර්සෙක්ෂන් එක දාන්න. හරිද? ඔන්න ඔහම තමයි අපි ප්‍රැක්ටිකලි ප්‍රශ්නේ දිහා හිතන්නේ. හරිද? එතකොට මුලින්ම මොකද කරන්නේ? ඉන්ටර්සෙක්ෂන් එක දාන්න කලින් අපි මෙන්න මේ ටික එළියට ගන්න මෙතෙන්ට ස්ටුඩන්ට් ටේබල් එකට රිලේෂනල් ඇල්ජිබ්‍රා කෝර් එක ලියන්න ඕන. හරිද? ඒතර ඒකට අපි පාවිච්චි කරන්නේ ප්‍රොජෙක්ට් ඔපරේෂන් එක. ඔපරේෂන් එක කවුරු හරි දන්නේ නැත්නම් අපේ ප්ලේලිස්ට් එකේ එක තියෙන එක බලන්න. ප්‍රොජෙක්ට් ඔපරේෂන් එකේ සින්ටැක්ස් එක මෙන්න මෙහෙමයි. ෆයිල් ලකුණ මොනවද එළියට ගන්න ඕන කොලම්ස් සහ මොන රිලේෂන් එකෙන්ද කියන එක. හරිද? එතකොට මේ ටේබල් එකේ මේ වැලියුස් ටික එළියට ගන්න නම් අපි කරන්න ඕන ප්‍රොජෙක්ට් කරන්න අපිට ස්ටුඩන්ට් ID කියන එක මතක තියාගන්න මේ මෙතන තියෙන කොලම් නේම් එක ඒ විදිහටම ලියන්න ඕන මෙතන. හරිද? සිම්පල් කැපිටල් වුණත් හරියටම මේ තියෙන විදිහටම ලියන්න.
ඊට පස්සේ රිලේෂන් එක මොකද්ද මේ ටේබල් එකෙන් මෙන්න මේ රිලේෂන් එකේ ඉන්නේ ස්ටුඩන්ට්. එතකොට මෙතන ඉන්නේ ප්‍රොජෙක්ට් කරන ස්ටුඩන්ට් ID එකේ ස්ටුඩන්ට් ටේබල් එකෙන්. ඔන්න ඔගේ අවුට්පුට් එක තමයි මෙන්න මේ ටික විතරක් එන එක. හරිද? එතකොට මේකේ මේ ටික විතරක් ගන්න නම් ප්‍රොජෙක්ට් කරන්න ස්ටුඩන්ට් ID එක මොන ටේබල් එකෙන්ද දැන් ස්ටුඩන්ට් මාක් ටේබල් එකෙන්. හරිද? ඔන්න දැන් අපි මේ ටේබල් එකෙන් මේ වැලියුස් ටිකයි මේ ටේබල් එකෙන් මේ වැලියුස් ටිකයි මෙන්න මේ දෙක යූස් කරලා මේ ප්‍රොජෙක්ට් ඔපරේෂන් එක යූස් කරලා එළියට ගත්තා. දැන් අපිට ඕන මේ දෙකේම පොදු වැලියුස් ටික. ඒ කියන්නේ අපි ගත්තොත් මේ දෙකේම තියෙන ටික. හරිද? ස්ටුඩන්ට් ID එක 0.01 දෙකේම තියෙනවා. හරි. ඊට පස්සේ 0.02 මේ ටේබල් එකේ තියෙනවා මේකෙත් තියෙනවා. එහෙනම් ඒකත් තමයි. ඊට පස්සේ ගත්තොත් 0.03 මේකේ තියෙනවා හැබැයි මේ ටේබල් එකේ නැහැ. 0.04 මේ ටේබල් එකේ නැහැ. ඔන්න එහෙනම් මෙන්න මේ අවුට්පුට් එක තමයි ඉන්න ඕනේ. හරිද? මේ අවුට්පුට් එක ගන්න අපිට කරන්න පුළුවන් අපි මෙන්න මේ දෙක එළියට ගත්තා. එහෙනම් මෙන්න මේකෙන් මේ අවුට්පුට් එක එනවා. මේකට ඊට පස්සේ ඉන්ටර්සෙක්ෂන් මොකක්ද අනිත් රිලේෂන් එක මේක නේ. හරිද? එතකොට මම මේක පේන්නේ නැති හින්දා මේ හරියට ගන්නවා. එතකොට අපි මුලින්ම කරේ ස්ටුඩන්ට් ටේබල් එකෙන් ස්ටුඩන්ට් ID එක විතරක් එළියට ගත්තා. ඒ එන රිලේෂන් එකේ ඊට පස්සේ ස්ටුඩන්ට් මාක් ටේබල් එකේ ස්ටුඩන්ට් ID එක එළියට ගත්ත මෙන්න රිලේෂන් එකේ මෙන්න මේ පාර්ට් දෙකේ පොදු දේවල් ටික ඒ කියන්නේ මෙන්න මේ අවුට්පුට් එක එළියට ගත්තා. ඇයි අපි එහෙම කරේ? අපිට ඕන උනේ රෙජිස්ටර් වෙලා ඉන්න ස්ටුඩන්ට්ලා ටිකෙන් විභාගයට ලිව්වේ කවුද කියලා දැනගන්න. අපි අර මුලින් ඉගෙන ගත්ත ටික හරියට يعني කටපාඩම් කරන්නේ නැතුව තේරුම් ගත්තම මෙන්න මේ විදිහට අපිට හිතලා ගන්න පුළුවන්. එතකොට අපි මුලින්ම කරන්නේ රිලේෂනල් ඇල්ජිබ්‍රා කුවරි එක ලියන්න මහන්සි වෙන්නේ නැහැ. අපි කරන්නේ අපේ රික්වයර්මන්ට් එක ප්‍රැක්ටිකලි අපි එළියට ගන්නේ කොහොමද? මෙන්න මේ ස්ටෙප් බයි ස්ටෙප් හිතන්න ඕන. හරිද? මුලින්ම මේක එළියට ගත්තා. ඊට පස්සේ මේ දෙකේ පොදු ටික ගත්තා. එහෙනම් අන්න මේ කෑල්ල ලිව්වා. මේ කෑල්ල ලිව්වා. පොදු ටික ගන්න මේ කෑල්ල ලිව්වා. හරිද? ඔන්න ඔහොම තමයි රිලේෂනල් ඇල්ජිබ්‍රා නෙවෙයි ඕනම කුවරි එකක් අපි හිතන්නේ. හරි. එහෙනම් තේරුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු රිලේෂනල් ඇල්ජිබ්‍රා වල සෙට් ඩිෆරන්ස් ඔපරේටර් එක කොහොමද පාවිච්චි කරන්නේ කියන එක. එහෙනම් හැමෝටම ජය වේවා.